ආසියාවේ අංක එකේ ධනවතා ගෞතම් අදානි ගැන තමයි අද අපි කියන්න යන්නේ. 1962 ජූනි 24 වනදා අහමදාබාද් නගරයේ තමයි ගෞතම් අදානි උපත ලබන්නේ. එයාගේ තාත්තා ඇඳුම් මහන්නෙක්. පවුලේ ව්‍යාපාරයට ගෞතම් අදානි පුංචි කාලේ ඉඳන් එතරම් උනන්දුවක් දක්වලා නැහැ. ඔයාලා දන්නවද? අදානි කියලා කියන්නේ වාණිජහා කළමනාකරණය සම්බන්ධ උපාධිධාරියෙක් කියලා. දවසක් ගුජරාටේ කැන්ඩෙලා වරායට අදානි යනවා. මේ වගේ දෙයක් මමත් ගොඩනගනවා. අදානි හිතාගත්තා. ගෞතම් අදානි මුලින්ම පිවිසෙන්නේ දියමන්ති වෙළඳාමට. ඉතින් දියමන්ති වෙළඳාම හරහා අවුරුදු 20 වෙද්දිම පළමු මිලියනය හම්බ කරගන්න ගෞතම් අදානිට පුළුවන් වෙනවා. අදානිගේ වැඩිමහල් සහෝදරයා මහසූක් අදානි දියමන්ති වෙළඳාමෙන් පස්සේ අදානි තමන්ගේ වැඩිමහල් සහෝදරයත් එක්ක එකතු වෙලා ප්ලාස්ටික් ව්‍යාපාරයක් පටන් ගන්නවා. පොලිවයිනයිල් ක්ලෝරයිඩ් ඒ වගේම ප්‍රයිමරි පොලිමර්ස් වගේ දේවල් ඉන්දියාවට ආනයනය කරන්නේ අදානිලගේ කම්පැනි හරහා. 1988 මුලින්ම අදානි එක්ස්පෝර්ට්ස් කියන කම්පැනිය ආරම්භ කරනවා. ඉන්දියාවේ ආර්ථික ප්‍රතිපත්තිය 1991 මන්මෝහන් සිං රජය යටතේ වෙනස් වෙනවා. නිදහස් ආර්ථිකයකට ඉන්දියාව යොමු වෙනවා. ඉතින් ඒකත් එක්ක අදානි තමන්ගේ ව්‍යාපාරය තවත් පුළුල් කරගන්නවා. මෙටල්ස්, ටෙක්ස්ටයිල්ස් ඒ වගේම කෘෂි කාර්මික නිෂ්පාදන හරහා අදානි තමන්ගේ ව්‍යාපාරය දෙගුණ තිගුණ කරන්න සමත් වෙනවා. පුංචි කාලේ අදානිට හීනයක් තිබ්බනේ. ඒ තමයි වරායක් ගොඩනගන එක. ඔයාලා දන්නවද? ඒ හීනේ හැබෑ කරගෙන මුන්ද්‍රා වරායේ ආයෝජකෙක් බවට පත් වෙන්න අදානිට පුළුවන් වෙනවා. අදානි එන්ටර්ප්‍රයිසස් මුන්ද්‍රා වරායේ පළමු ජැටිය නිර්මාණය කරනවා. 1996 තමයි ගෞතම් අදානි තමන්ගේ ව්‍යාපාරවල හැරවුම් ලක්ෂ්‍ය සයිතුහන් කරන්නේ. ඒ බලශක්ති ව්‍යාපාරයට එකතු වීමත් එක්ක. ඕගොල්ලෝ දන්නවද? මෙගාවොට් 4620ක් නිපදවන තාප බලාගාරයක් අදානිට තියෙනවා. ඉන්දියාවේ විශාලතම පෞද්ගලික තාප බලාගාරයේ අයිතිය ගෞතම් අදානිට. ආසියාවේ ධනවත්ම පුද්ගලයා බවට අදානිපත් වෙනවා. 2012 ඕස්ට්‍රේලියාවේ ඇබොට් වරායත් එක්ක ව්‍යාපාර ආරම්භ කරන්න අදානිට පුළුවන් වෙනවා. ඒ විතරක් නෙමෙයි, ක්වීන්ස්ලන්ඩ් වල ගල් අඟුරු ව්‍යාපාරයටත් අදානි යොමු වෙනවා. හැබැයි ඉතින් කොතැනකත් වගේ අදානිටත් මේ ගමනේදී බාධක සෑහෙන්න ආවා. 1998 අදානිව පැහැර ගැනීමට ලක් වෙනවා. 2008 ඉන්දියාවේ සිද්ධ වෙච්ච ලෝක ප්‍රසිද්ධ මුම්බයි ත්‍රස්ත ප්‍රහාරේ අදානි කියලා කියන්නේ සියසින් දැකපු කෙනෙක්. ඇත්තම කිව්වොත් අදානි මේ ත්‍රස්ත ප්‍රහාරයට කොටු වෙනවා. ඉතාම දරුණු ප්‍රහාරයක් වගේම 175 දෙනෙක් මේ ප්‍රහාරය නිසා ඝාතනය වෙනවා. තාජ් හෝටලේදී ඒ මොහොතේදී අදානිත් ඉන්නවා. නමුත් හෝටලේ සේවකයෝ අදානිව භූගත බංකරයක හංගල තමයි ජීවිතේ බේරන්නේ. 2008 ෆෝබ්ස් සංගරාව අදානිව බිලියන පතියෙක් විදිහට නම් කරනවා. ඇත්තටම අදානිට මෙච්චර සල්ලි කොහෙන්ද? අදානි ගෲප් එකට වැඩිම මුදලක් ආපු ව්‍යාපාරය තමයි සෝලා එනර්ජි කියලා කියන්නේ. ඒ කියන්නේ සූර්ය ශක්තිය. මුලින්ම ඇමරිකානු ඩොලර් බිලියන 6ක කොන්ත්‍රාත්තුවක් අදානිට ලැබෙනවා. ඒකත් එක්ක මෙගාවොට් 8000 ෆොටෝවෝල්ටික් පවර් ප්ලාන්ට් ප්‍රොජෙක්ට් එක අදානිට හිමි වෙනවා. මෙන්න මේ ප්‍රොජෙක්ට් එකෙන් පස්සේ ඉන්දියාවේ දෙවනියට කාර්ය බහුලම ගුවන් තොටුපළ වෙන මුම්බයි ගුවන් තොටුපළේ කොටස් වලින් 174ක් අයිතිය ලබා ගන්න අදානිට පුළුවන් වෙනවා. අපි දන්නවනේ හරිත ආර්ථිකය කියලා කියන්නේ අද වෙද්දි මුළු ලෝකෙම කතා කරන සංකල්පයක්. ඉතින් හරිත ආර්ථික ව්‍යාපෘති වෙනුවෙන් අදානි ඇමරිකානු ඩොලර් බිලියන 70ක් ආයෝජනය කරනවා. ඕගොල්ලෝ දන්නවද? අද වෙද්දි අදානිගේ සම්පූර්ණ වත්කම කීයද කියලා? ඇමරිකානු ඩොලර් බිලියන 155කටත් වඩා වැඩි. ඉතින් අද අපි ඔබට කිව්වේ ආසියාවේ ධනවත්ම ව්‍යාපාරිකයා, ඒ වගේම ලෝකෙ දෙවැනියට ධනවත් පුද්ගලයා ගෞතම් අදානි ගැන.